රුපියල් 1,10,000කට Free Fire ගහන්න බිල්ඩ් කරපු brand new Ryzen PC build එක. කස්ටමර් අපෙන් රික්වෙස්ට් කරේ රුපියල් ලක්ෂයක බජට් එකට බ්‍රෑන්ඩ් නිව් PC build එකක්. ඒ වගේම කස්ටමර්ගේ මේන් රික්වයර්මන්ට් එක වුණේ Free Fire play කරන එක. ලේසියෙන්ම අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් විදිහට අපි මේ බිල්ඩ් එකට Ryzen 5 3400 G processor එකක් වගේම MSI brand එකේ F520M Pro motherboard එකක් යූස් කරලා තියෙනවා. RAM එක විදිහට Corsair brand එකේ 10 years warranty එක 8GB RAM එකක් බිල්ඩ් එකට ඉන්ක්ලූඩ් වෙනවා. බජට් එක අඩු කරගන්න ඕන නිසා ස්ටෝරේජ් විදිහට අපි Redragon brand එකේ 256 GB SATA SSD එකක් වගේම Golden Field brand එකේ H04 RGB air cooler එක යූස් කරලා තියෙනවා. ඔයාට අවශ්‍ය නම් මේ බිල්ඩ් එකට NVMe එකක් වුණත් ඇඩ් කරගන්න පුළුවන්. බිල්ඩ් එක පවර් අප් කරන්න අපි යූස් කරගෙන තියෙන්නේ Gamdias brand එකේ එන Aura GP550 power supply එක. ඒ වගේම Armageddon brand එකේ ARGB fans හතරක් එක්ක එන Triton Pro 100 casing එක මේ බිල්ඩ් එකේ කේසින් එක විදියට යූස් කරලා තියෙනවා. අපෝ මේ ලක්ෂය Free Fire ගහන්න හදන්නේ? නෑ නෑ, මේකේ තව ගේම් ගහන්න පුළුවන් ඔන් බෝඩ් ග්‍රැෆික්ස් තියාගෙන. Free Fire විතරක් නෙමෙයි. ඉතින් මෙන්න මේ බ්‍රෑන්ඩ් නිව් පාර්ට්ස් තියෙන PC build එක FastX අපෙන් ඔයාලට රුපියල් 3000ක ඩිස්කවුන්ට් එකක් එක්ක මේ අප්‍රේල් මාසේ පුරාවටම බිල් කරගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනකට මේ බිල් එක ඩෙලිවර් කරනවා වගේම කෝල් පේමන්ට් හරහා මාස තුනක වාරයක විදිහට ඔයාලට මේක ගෙවන්න ගන්නත් පුළුවන්.